වනේ අපි දැන් කලාව බලන්න යන ගමන් අවුකන ස්ටේෂන් එක ළඟ ඉන්නේ. ඉතින් ඉස්සරහට තියෙන ලස්සන දේවල් තිබ්බොත් මම පෙන්නන්නම්. එතකන් ටයිම් ලැප්ස් එකක් දාන්නම්. බීගයක් ඇතුලේ යනවා වගේ. ඔව්. දෙපැත්තේම කුඹුරු. බලන්න ඔබේ දෙපැත්තෙම ගස් තියෙන්නේ. නේ? ඔව්. මාර ලස්සනයි. ඒතකොට හරි බීදුව තියෙන්නේ. ඒවනම් හරියටම පැහැදිලි නෑ. මෙතන මොකද්ද තියෙන්නේ මේ? මේන තෙක් මානෙකම කුඹුරු තියෙන්නේ. වැහි කාලේ තමයි ලස්සනම නේ. ගොඩක් යනවා අය. ඉමියම්. හැදෙදි මදි. ලස්සන. බලන්න ලස්සන. රෑට මේක නිකන් පීකේ වගේ පේනවා. ඈ? පීකේ වගේ. අපි රෑට දවසක ඇවිල්ලා පෙන්නනවා. හැබැයි පේන්නේ නැති වෙයි නේද? හරි දැන් මේ පාර මේ ගල්නෑව සමුද්‍රයක පාර. ඉතින් මේ පාර කෙලින්ම සමුද්‍රයක විදලා වැටෙන්නේ බලලු වැවට. ඉතින් එතනින් තමයි මේ පැත්තේ ඉඳලා කියන්නේ සමුද්‍රයක විදලා යද්දී කෙලින්ම කියන්නේ බලලු වැවට වැටිලා වම් පැත්තට තමයි කලාව වැවට යන්නේ. දැන් බලලු වැවට ළඟයි නේ? ඔව්. දැන් ඉස්සරහා තියෙන්නේ බලලු වැව. ලොකු හිප්පු දක්කිනවා දැන් නම්. සෞඛ්‍යෙ දෙනවා. පීකේ වගේ. මේ තියෙන්නේ බලලු වැව. කලාවැවට යන්නේ වම් පැත්තට නේද? ඉතින් මේක මේ බලලු වැව. හරි. ටික. ඉතින් මේ පැත්ත හරි. itu අපේ නිකන්නේ මීදුම. ඇත්තම වහකට තියෙන්නේ නේ. සාමාන්‍ය මේ සෙල්සියස් අංශක 24ක් විතර ඇති. හරියට පැහැදිලි නෑ මීදුමයි. පල්ලෙහා ඔක්කොම මේ වෙල් ආයවල් නේද? වෙන වෙන දේවලුත් හදලා තියෙනවා.
මාර ලස්සනයි මේ පල්ලෙහා නේද? අනිත් පැත්තේ. අපි දැන් ඇවිල්ලා ඉන්නේ මේ කලාවේ වතුර දාන තැනට. ඉතින් දැන් අපිට සද්ද ඇහෙනවා මේ ඔයාලට ඇහෙන්නේ නැද්ද? ඉස්සරහා තමයි තියෙන්නේ. තව මීටර් ඕනනම් 50ක් විතර තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා සංචාරක බංගලාව. ඔයාලට මෙතන ඕනනම් ඇවිල්ලා නැවතුන හැකි. හරි අපි ඉස්සරහට යමු බලන්න. ගොඩක් කට්ටිය ඇවිත් ඉන්න උදේම බලන්නනේ. ඔය හරිය නවත්තන්න වෙන්නේ. මෙතන නවත්තන්න. මිහිට්ටම වතුර ඇවිල්ලා. අයින වැඩි. ඔය අර පාර පිස්සට. අර බලන්න. තව පාරට උඩින් දාන්නේ නැහැ නේද? දවල් වෙද්දි දායි වගේ නේද? අර හරියට ගමු. ඒත් කමන්නේ. වීද කෙනෙකුටම දැම්ම. මේ මඩේ නම් නවත්තන්න එපා. වහින්නකො. පැත්තේ තියෙනවා බඩේ වැඩේ කරත් තියෙනවා. තාම පාරට දාලා නැහැ නේ. පාරට ගමන. Yep. ඉතින් මේ වාන්දමන වතුර ඔක්කොම කලා ඔයට තමයි දෙන්නේ නිදහස් වෙන්නේ. ඉතින් මේ කලා ඔයෙන් වතුර කෙලින්ම යන්නේ රාජාංගණයට. ඉතින් මම ඔයාලට විශේෂ කරුණක් කියන්න. ඒ කියන්නේ අනුරාධපුර තිසාවේ ඔයාලා දන්නවා. ඉතින් මේ තිසාවේට ජලය අරන් යන්නේ මේ කලා ඔය තමයි බලුවේ. ඉතින් මේකට පුරාණ ඇලමාර්ගයක් තියෙනවා. ඒ ඇලමාර්ගයට අපි කියන ජයගහ නැත්නම් යෝධයල කියලා. ඉතින් මේ කිලෝමීටර් 86ක් වගේ දුරක් මේ වතුර අරන් යනවා මේ යෝධයල නැත්නම් ජයගහ අරන්.
මේ පැත්ත එච්චරම සැර නෑ අර පැත්ත තමයි ගොඩක් සැර. අපි යම් බලන්න අර දෙන්න. ඉතින් මේ කලාව ඉදි කරලා තියෙන දාසයන් රජතුමා. ඉතින් මේ වැවෙහි වට ප්‍රමාණය ගත්තාම කිලෝමීටර් 64.4ක් විතර වෙනවා. එතකොට මුළු වර්ගඵලය කියන්නේ මුළු වර්ගඵලය ගත්තාම වර්ග කිලෝමීටර් 18.1ක් වෙනවා. ඉතින් මේකේ මේ අමුණේ දිග අඩි 22572ක් වගේම ඒකේ උස ඒ කියන්නේ අමුණේ උස අඩි 48ක් වෙනවා. එතකොට පිටවහන අඩි 216ක් පළල තියෙනවා. ඒ වගේම දිග 170ක් වගේ වෙනවා. එතකොට කලාවැව ඉවුර ගත්තාම ඉවුර උස අඩි 60ත් 80ත් අතර වෙනවා. ඒ වගේම පළල අඩි 200ක් වෙනවා. ඒ වගේ මේක ඉවුර මේ දිග සැතපුම් 3ක් වගේ වෙනවා. ඔව් නේ. ඉතින් දැන් මේ අපි යන්නේ මේ අවුකඩ පන්සල පාස් කරලා පාරේ. ඉතින් මේ පාරේ මේ පාලම උඩින් වතුර දානවා නේද? ඔය මේ පාලම උඩින් වතුර දානවා. ඒක බලන්න තමයි අපි යන්නේ. සම්පූර්ණ වීදුම වැහිලා නේ. ඔව්. මේ ටිකේම කැලේ. ඒක හරියට මේ වීඩියෝ එකට පේනවා ටිකක් අඩුයි. ඔව්. මේ තියෙන්නේ අවුකට පාස්සේ. පයින් යන්න ඕනේ මෙතනින් ඉඳලා. ඉතින් දැන් මෙතන පන්සල තියෙන්නේ. පන්සලේ ඉඳලා දැන් මෙතන ගල් නෑව කැකිරාව පාර. මෙතනින් දැන් වාහන වලට යන්න දෙන්නේ නැහැ. මම පයින් ගිහිල්ලා පෙන්නනම් අර පාරේ මේ පාල මුඩින් වතුර දානවා. ඉතින් මේ මෙතන පාලම අඩි කීයක් උසයිද මේ පාලම? දන්නේ නැහැ නේ එහෙම හරියට. විස්තර පස්සේ දාන්න. ඔව් විස්තර පස්සේ දාන්නම්. ඒ අඩි ගානක් උස පාලම උඩිනොත් මේ වතුර යනවා දැන්. මේ කට්ටිය දැන් බලන්න ඇවිල්ලා තියෙන්නේ. ඒ වුණාට මේක හරියම ඩේන්ජර්. මොකද හරියම වතුර වැඩි වුණොත් අනිවාර්යෙන් මෙහෙ ඔක්කොම යට වෙනවා. මෙහෙත් එක්ක මේ පැති වලත් එක්ක වතුර තියෙනවා. දැන් මේ උස හින්දා තමයි වතුර එන්නේ නැත්තේ. මෙතන මේ ඉස්සරහා තියෙනවා තව ටිකක්. ඒ කියන්නේ මීටර් 50ක් 60ක් යද්දි උඩින් රේල් පාර යන පාලම තියෙනවා. ඒක නෑ යට වෙන්නේ නැහැ. හැබැයි මේ පාලම යට වෙනවා. අපිට බයික් එක අරන් එන්න තිබුණා මෙතනනේ. ඔව් බයික් එක අරන් එන්න තිබ්බා. අපි බයික් එක අරන් ආවේ නෑ. වාහනේ යන්න දෙන්නේ නැති හින්දා.
දැන් මෙතන මේ පාර තියෙන්නේ මට දැන් පාර පේන්නේ නැහැ තනිකර ගඟක් වෙලා තියෙන්නේ මාර වතුරන්නේ මේ බයි තුන දකින්න පොඩක් පාරක් කියලා කියන්නවත් නෑ බලන්න